හායි යාළුවනේ, ඔන්න මම අද ඔයාලට මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එක ගේනවා. මගේ අංක 1. අංක එකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එකක්. මේක රුපියල් 150යි. ඊට පස්සේ අංක 2. මෙන්න මේ ලස්සනම ලස්සන කෝලියාස් එක රුපියල් 50යි. ඊට පස්සේ මේ අංක 3 මෙන්න මේ ලස්සන කෝලියාස් පඳුරම රුපියල් 50යි. ඊට පස්සේ අංක 4 මේ ලස්සන විසිතුරු ශාකය එක පැලයක් රුපියල් 50යි. ඊට පස්සේ අංක 5 මෙන්න මේ ක්‍රෝටන් ශාකය ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට තියන්න පුළුවන්. මේක රුපියල් පැල දෙකම 150යි. ඊට පස්සේ අංක 6 මෙන්න මේ සැන්ඩ්‍රියානා ගෝල්ඩ් කියන පඳුර රුපියල් 200යි. ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට තියන්න පුළුවන්. ඊට පස්සේ අංක 7 මේ සැන්ඩ්‍රියානා පාට දෙකක් තියෙනවා. ඒක මේ පැල දෙකම රුපියල් 150යි. ඊට පස්සේ මෙන්න අංක 8 ඇග්ලොනිමා මේ පැලය රුපියල් 150කට දෙනවා. ඊට පස්සේ අංක 9 මේ ඇග්ලොනිමා එක මේ පැලය රුපියල් 100යි. ඊට පස්සේ මෙන්න මේක අංක 10 ලස්සනම ලස්සන බිගෝනියාස් එකක්. මේකෙන් එක පැලයක් රුපියල් 100කට දෙනවා. ඊට පස්සේ මෙන්න අංක 11 මෙන්න මේ බිගෝනියාස් පැලය රුපියල් 150කට දෙනවා. අංක 12 මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 200කට. අංක 13 මෙන්න මේ ලස්සන මල් පඳුර දෙනවා රුපියල් 75යි. ඊට පස්සේ අංක 14 මෙන්න මේ බිගෝනියාස් එක රුපියල් 150යි. අංක 15 මෙන්න මේ කැලතියා පඳුරම රුපියල් 150කට දෙනවා. ඉතින් යාළුවනේ මේ මගේ පළවෙනි මල් සේල් එක. මේකේ පැල හොඳයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ මට WhatsApp එකට කෝල් එකක් දෙන්න. ඉතින් ලබන අලුත් අවුරුද්ද ජයෙන් ජයම වේවා කියලා මම සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා.